සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම කතා කරන මාතෘකාව දිය හොල්මන. පරිසරයේ විෂයේ ගෙවත්ත පාඩමේන පුංචි කරුණක් තමයි දිය හොල්මන. අපි බලමු දිය හොල්මන කියන්නේ මොකක්ද කියලා. දිය හොල්මන භාවිතා කරන්නේ වගාවට එන විවිධ සත්තු, වගාවට හානි කරන සත්තු වගේ අය එලවන්න, පළවා හරින්න, ඒ වගේම බියවත් ගන්න තමයි දිය හොල්මන භාවිතා කරන්නේ. අපිට මේ නාගරික පරිසරයේ හොයාගන්න බැරි වුණා තාම ගැමි පරිසරයේ ගම්වල මිනිස්සු ස්වාභාවික ක්‍රමයක් විදිහට මේ දිය හොල්මන භාවිතා කරනවා. දිය හොල්මනට භාවිතා කරන්නේ කපාගත්තු උණ බටයක්, ඒ වගේම ස්වභාවිකම දේවල් තමයි. අපි බලමු වීඩියෝ එකේ මම ඔයාලට පෙන්නන පුංචි දුවේ පුතේ දිය හොල්මන. උඩින් එන වතුර එකතු කරලා උණ බටේ කපපු උණ බටේට ඒ ටික එකතු වුණාට පස්සේ මොකක් හරි වස්තුවක් තියෙනවා. අපි හිතමු ගලක් තමයි ගොඩක් වෙලාවට තියන්නේ. කළු ගලක් තියෙනවා. ඒ බටේට පිරෙන වතුර ටික උණ බටේ පහතට වැටිලා ඒ ගලේ වැටෙනවා. ඒකෙන් එන ශබ්දයෙන් තමයි වගාවට එන සත්තු බිය වැදිලා පලා යනවා. ස්වභාවික දේවල් වලින් කරපු මේ නිර්මාණය අදටත් විවිධ ගම්වල මිනිස්සු භාවිතා කරනවා. වීඩියෝවේ ඉදිරියේදී මම පෙන්නනවා දිය හොල්මන අපි හදාගන්න විදිහ. ඒක වගා කටයුතු වලදී භාවිතා කරන්නේ කොහොමද කියලා. දිගටම වීඩියෝවත් එක්ක රැඳී සිටින්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. අපි යමු එහෙනම් වීඩියෝවට.